Southside music, yeah. Little bit, little bit. මේකේ රසම අපේ සින්දු උඹලා නම් ඉස්සරහින් බින්දු බලවන්ති පාවිච්චියක් නෑ ගනව බඩු පාරම් මලකින් දුන් දාලා කන වැද්දු මේ අපේ කොළඹ හිතු උඩින්ම රැඳු සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු කලවන්නේ මං බලපන් නෑ ඩිස් අතේකටවත් දිහා මන බලන් ඉන්නේ මදි අතකටවත් බර වාහන පිටවීම් කොල්ලොන්ට නෑ විටමින් එක පෙළියට හොම නම් ට්‍රැක්ස් ඇටේදී හිත රිදවීම් මේවා උඹලා හිතන්නේ නැති පැති කර්මාන්තේ කදමන ළමයි මේවා අල්ලත් ඇති උඹලා කුට්ටි නම් අපි IS IS ඒ කාලේ මේකේ IX දැන් උන්නත් එහෙම පොඩි බැඳන් ආවේ බොල්ලා ඉද්දි මේකට හිස් සති ආගම් පුර රැප් මර්මස්ථානේ සීන තියෙන වැද්දුනාවේ නෝඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පන්තුඩාවේ මේගොල්ලෝ පොඩි දෙයටත් මං චුදාවි කෑ ගානෝ ගාගා මා දාවි මාස හයක් දාලා වන් දෙන්නාවේ පාලකන් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව උන්න කිසි දෙයක් දෙයියන්ගෙන් හෙන භක්තියෙන් පැතුව මේකේ මාර ග්‍රීස් මේ ඕන වෙලාවට වෙයි නැතුව පෙළපත් නෑ සරලයි ඕන දෙයක් ලොකු කන් නැතුව දේවල් දැනගත්තේම ගොඩක් කෙලිපාලියෙන් යුක්තිය පෙළපාලියෙන් දකිදි කැම්පස් කාරයෝ අපි දැක්කේ මනාලියෙන් කුලපුයි වනාලියේ කසම දේ කරා ගියේ දොස් මුරේ දාදි කොල්ලෝ කියන්නේ මම මම පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. ඈ උස්සලා ගන්නම් ඇතුළේ ඉන්න සතා. මං තොපේ මේ උන්දලා දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නොම්බර් එකේ නාද රට හැම කමිසේම ඉදිරි පස්ස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළීම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමේ දුම්බි පෙන හලුනා සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක මං හින්දුස්තාන් යයි කියේ මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක මේකේ වසන අමාරු යොලු සෙන්සර් වැඩ නැත්තන් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් ජීබං ඉවසන් හිටියට මල පයින් පොඩ ඇත්තන් සිකුරා වැසනාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුජ හතේ. තලන තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් ලගේ මහදවතේ අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දහ අතේ. රිලේෂන්ෂිප් එක මේ මල හල් උඹ දිගා වුණු එක මම උඹට රහස් කියපු වලහල්. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනවා මොළහ වදම් විදිනවා කන හරහා. සරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර්. හේ පිට පිට නෙමේ මචං කලාතුරෙන් ශානා දෙන්න යාතල් එක ගෙදර නම් මගේ වදම් පෙට්‍රල්. හිත දීප රැප්ට අහන්න එපා මාල් සින්දු. සිංහල මුස්ලිම් බර්ගර් ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස් අය අපේ උන් ළඟදිම සිංහල රැප උඩටම. මගම් පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. මගම් පුරි හම නෑ හම නෑ හම නෑ හම නෑ හම නෑ. ඌ අපේ උන්ට ඉතින් කම නෑ කම නෑ කම නෑ කම නෑ කම නෑ. Bitch, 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 bitch. මගම් පුරි හම නෑ. මන වැන්දා අද රැන්දා රැප අනේ මන්දා. පිරිමින්ඩ ජීවිත බර ඇද්දා කොනකින්ද කලවැද්දා වාගේ අම්මට පේන්නේ තාම මාව සත්තෙක් ඇතුලේ උඹලා නොදකපු එළියට මගේ තාම නාව ස්කාරන්නේ කාර දික්කේ භූෂණ කොස ගාව ගාව.